අයිබෝවන් යාලුවෝ හැමෝටම චමාගේ ලෝකෙන් නැවතත් හම්බෙන්නේ අලුත් වීඩියෝ කෑල්ලක් අරගෙන. අද අපි ගෙනාවේ මේ Adobe Premiere Pro එකේ පොඩි ටිප් එකක්. කියන්නේ හැමෝම දන්නම ඇති. නොදන්න අයට දැනගන්න පොඩි වැඩ කෑල්ලක් මේක. මේ නැතිනම් මේ ඕගොල්ලෝ දන්නවා ඇති. ඔය කාටුන් වල එහෙම නැත්නම් ෆිල්ම් වල හඬ කවනකොට යම් හඬ වෙනස් කරනවා. ඒ කියන්නේ පිච් එක වෙනස් කරනවා. අපි බලමු ඕගොල්ලන්ගේ හඬ පොඩ්ඩක් කොහොමද YouTube channel එකේ වීඩියෝ එකට එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ Facebook page එකේ වීඩියෝ එකක් කරනකොට මේ හඬ වෙනස් කරලා දාන්නේ කොහොමද කියන එක තමයි අද කතා කරන්නේ Adobe Premiere Pro CC එක. ඉතින් ඉස්සල්ලාම කියන්න ඕන මේකේ ඔයගොල්ලෝ කරන්න ඕන මේ වීඩියෝ එක තියෙනවා ඒ එක්කම ඒ ඔඩියෝ ෆයිල් එක තියෙනවා අපිට අදාළ වෙන ඔඩියෝ ෆයිල් එක ඔයගොල්ලෝ යන්න ඕන කෙලින්ම ඉෆෙක්ට් වල තියෙනවා ඔඩියෝ ඉෆෙක්ට් කියලා යටතේ මෙන්න මෙතන audio effects කියලා තියෙන්නේ audio effects වල තියෙනවා යටම මේ තියෙන pitch shifter කියලා තියෙන්නේ pitch shifter pitch shifter කියලා තියෙන්නේ ඕනේ Pitchshifter කියන එක ඇදලා අරගෙන දාන්න අපේ ඔඩියෝ ෆයිල් එකට ඩෝංගල ඇතරියා. ඊට පස්සේ ඔයගොල්ලන්ට හම් වෙනවා අපේ මෙතන එඩිටින් පැනල් එකේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් කියලා තියෙනවා. දැන් ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ මේ ඔඩියෝ යටතේ තියෙනවා. අපි දැන් දාපු pitch shifter කියන එක pitch shift එක ආපුවාම මෙන්න මෙතන තියෙනවා යට bypass custom setup කියන එක edit කියලා එකක් තියෙනවා. ඔන්න ඔය ක්ලික් කරාට පස්සේ අපිට හම් වෙනවා මෙන්න මේ වගේ පොඩි කෑල්ලක්. ඉතින් අපිට පුළුවන් මේකෙන් මෙන්න මේ මොකද්ද මේ format receive කියලා ගන්න එකක් තියෙනවා. ඒක ටික් එක අයින් කරලා දාන්න. ඒක වැඩක් නැහැ. ඊට පස්සේ play කරන්න. add-on එක plug වෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතනින් ඔය මේ පැත්තට රින පැත්තට දාපුවාම ඔය රින පැත්තට දාපුවාම මෙයා රොබෝටික් කෙනෙක්ගේ විදිහට මේක මේ වෙනවා. ඉතින් ඔක තමයි වෙන්නේ. මෙන්න මේක පිච් කියන එක ධන පැත්තට යනකොට පොඩ්ඩක් රොබෝටික් කරාර රොබෝ කියන්නේ පොඩ්ඩක් ගැඹුරු කටහඬක් ෆිල්ම් වගේ ගැඹුරු කටහඬක් එනවා. ඒ එක්කම ෆයින් ටියුන් කියන එක ධන පැත්තට දාගත්තාම ධන පැත්තට දාගත්තාම මේක තව ටිකක් අපිට ලස්සනට ගන්න පුළුවන්. ඒ වගේම මේක රින පැත්තට දානකොට පිච් කියන රින පැත්තට යනකොට අපිට මේක රොබෝට් කෙනෙක් වගේ ඒ ශබ්දයක් එන්නේ. ඒ වගේම ෆයින් ටියුන් එක ඒ අනිත් පැත්තට දාගන්න රින පැත්තට. එතකොට මේක අපිට කැමති විදිහට පාවිච්චි කරලා ඕගොල්ලන්ට හිතට හරියන වොයිස් එක මොකද්ද එතනින් ඕගොල්ලෝ නවත්තගෙන ඕගොල්ලන්ගේ වීඩියෝ එකට දාගන්න. ඒක තමයි අද වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට අරන් එන්නේ. ඉතින් අලුත් වීඩියෝ කෑල්ලක් අරගෙන එන්නම්. සියලුම දෙනාට ජය වේවා. තමාස් වර්ල්ඩ් subscribe කරන්න, share කරන්න, like කරන්න. Thank you.